අපි අද හදමු වටලප්පම්. කිතුල් හකුරු ග්‍රෑම් 300යි, බිත්තර 8යි, පොල් කිරි මිලිලීටර් 420යි, සාදික්ක ගෙඩියයි, එනසහල් 4ක්, කරාබු නැටි 5-6ක්, පොල් තෙල් මිලිලීටර් 10ක්. මුලින්ම අපි එනසහල් කරාබු නැටි සාදික්ක ගෙඩිය බ්ලෙන්ඩර් කරගන්න ඕන. ඉතින් මේ විදිහට බ්ලෙන්ඩර් කරගෙන අපි ඒක පැත්තකින් අයින් කරලා තියාගමු. ඊට පස්සේ ටිකක් ලොකු බෝල් එකක් අරගෙන අපි හකුරු ග්‍රෑම් 300න් ග්‍රෑම් 250ක් වගේ ප්‍රමාණයක් බෝල් එකට දාගෙන ග්‍රෑම් 50ක වගේ ප්‍රමාණයක් අපි ඉතුරු කරගන්නවා. ඉතුරු කරගන්න හේතුව ඉස්සරහට මම කියන්නම්. ඊට පස්සේ අපේ පොල් කිරි මිලිලීටර් 420 අපි මේ විදිහට එකතු කරගන්න ඕන. පොල් කිරි එකතු කරගත්තයින් පස්සේ අපි මේක හොඳට වික්ස් එකක් ආධාරයෙන් හොඳට මිශ්‍ර කරගන්න ඕන. මේ විදිහට මිශ්‍ර කරගත්තයින් පස්සේ හොඳට හකුරු ටික දිය වෙන්න ඕන පොල් කිරි එකේ. ඊට පස්සේ අපි ඒක පැත්තකින් තියාගමු. ඊළඟට අපි බිත්තර ටික හොඳට මික්ස් කරගන්න ඕන. ඉතින් මේ මම කලින් වගේම වික්ස් එකක් අරගෙන බිත්තර ටික හොඳට වික්ස් කරගන්නවා. බිත්තර ටික හොඳට වික්ස් කරගෙන අපි ඒක අපි මුලින් හදාගත්ත හකුරු මිශ්‍රණයට මෙන්න මේ විදිහට එකතු කරන්න ඕන. එකතු කරලා නැවතත් හොඳට මේක මිශ්‍ර කරගන්න ඕන. ඊට පස්සේ අපි මුලින් හදාගත්ත බ්ලෙන්ඩර් කරගත්තේ නිසා කරාමුණු සාදික්ක ටික මේ විදිහට එකතු කරගෙන නැවතත් හොඳට මේක මිශ්‍ර කරගන්න ඕන. ඊට පස්සේ අපි මේ වගේ බෝල් එකක් අරගෙන අපි පොල් තෙල් මේකේ හොඳට තවරා ගන්න ඕන. බ්‍රෂ් එකක් ආධාරයෙන් මේ විදිහට හොඳට පොල් තෙල් ටික තවර ගන්න. ඊට පස්සේ අපි මුලින් අයින් කරපු හකුරු ග්‍රෑම් 50 මේ විදිහට මේ බෝල් එකට එකතු කරගන්න ඕන. අපේ හකුරු අපි හදාගත්ත වටලප්පම් මිශ්‍රණය එකතු කරන්න කලින්. ඊට පස්සේ අපි පෙනේරයක් ආධාරයෙන් අපි හදාගත්ත වටලප්පම් මිශ්‍රණය මේ විදිහට අපි වාජනයට එකතු කරගන්නවා. මෙහෙම පෙරන්න හේතුව තමයි කෑලි අකුරු කෑලි ඉතුරු වෙලා තිබ්බොත් ඒ ටික අයින් කරන්න. ඉතින් මේ විදිහට අපි හදාගත්ත බෝල් එකට අපි හදාගත්ත හකුරු මිශ්‍රණය එකතු කරන්න ඕන. ඊට පස්සේ ඇලුමිනියම් ෆොයිල් එකක් අරගෙන අපි දාගත්ත අපේ බෝල් එක මෙන්න මේ විදිහට කවර් කරගන්න ඕන. ඊට පස්සේ මේ අපේ වටලප්පම් මිශ්‍රණය අපි හුමාලෙන් තමයි තඹගන්නේ. ඒ නිසා මම ටිකක් ලොකු භාජනයකට මෙන්න මේ වගේ පොඩි ස්ටෑන්ඩ් එකක් තියලා ඒකට වතුර එකතු කරලා අපි හදාගත්ත වටලප්පම් මිශ්‍රණය ඒ කුඩින් තියලා හොඳට වහලා හුමාලෙන් තඹා ගන්න ඕන. ඉතින් මේක අපි හොඳට හුමාලෙන් තඹා ගත්තයින් පස්සේ පොඩි ඉරටු කෑල්ලක් හෝ ටූත් පික් එකක් අරගෙන
මේක මැද්දට ඇනලා බැලුවාම ටූත්පික් එකේ ඇලෙනවා නම් තැඹිලා මදි. එහෙම නැත්නම් ටූත්පික් එකේ මුකුත් මැදින් ඇලෙන්නේ නැත්නම් ඒක හොඳට තැඹිලා. ඉතින් මේ විදිහට හදාගත්ත වටලප්පන් එක ඔයාලට පුළුවන් ඔයාගේ අමුත්තන්ට මෙන්න මේ විදිහට පිළිගන්වන්න.